මේ මම මේකප් නැතුව මගේ ලුක් එක. එතකොට මේ වාට පෙන්වන්නේ මේකප් දැම්මම මගේ පේන විදිහ. ඉතින් බලන්න ලොකු වෙනසක් තියෙනවා නේද? ඉතින් අපි හැමෝම එහෙම තමයි. අපේ මූණේ තියෙන කළලප කැලැල්, පිම්පල්ස්, ඒ වගේම ෆේෂියල් හෙයර් මේ දේවල් සාමාන්‍යයෙන් ඕනම කෙනෙක්ගේ තියෙන දේවල්. ඉතින් මේවා පොදුවේ මටත් තියෙනවා. ඉතින් මට ඔයාලට කියන්න ඕනුනේ ෆිල්ටර්ස් වලින් මේකප් වලින් ගොඩාක් ලොකු මැජික් එකක් කරන්න පුළුවන් කියලා. ඒ නිසා ඔයාලට ආව ඇක්සෙප්ට් කරන්න කියන්න තමයි මම ආවේ. ඉතින් හරිම ගොඩක් වෙලා කල්පනා කළා තමයි මම මේ වීඩියෝ එක කරේ. මොකද ඔයාලට මේ ගැන කියන්න ඕන නිසා සහ මේක තමයි ඇත්ත කියලා පෙන්වන්න ඕන නිසා. ඔයා දන්නවද දෙයක්? මේ ලෝකේ ඉන්න හැම මිනිස්සෙක්ම හරිම ලස්සනයි කියලා. සුදු පාට සම, රෝස පාට තොල්, කොණ්ඩේ දිග, වල ගැහෙන කම්බුල් තියන අය ලස්සනයි නෙමෙයි. එයාලා හරි ආකර්ශනීය අය. ඇත්තටම ලස්සන මිනිස්සු කියන්නේ කාගේ හරි මූණකට හිනාවක් ගේන අයට, තමන්ගේ හීන වෙනුවෙන් කැප වෙන අයට, කිසිම දෙයක් බලාපොරොත්තු නොවි හදවතින්ම හැම කෙනෙක්ට උදව් කරන අයට. රූපෙන් අපි කොච්චර ලස්සන වෙන්න උත්සාහ කරත් සිතුවිලි වලින්, උගත්කමින්, ගුණගරුකකමින්, අවංකකමින්, ඒ වගේම ගතිගුණ වලින් ගොඩාක්ම හොඳ මිනිස්සු තමයි මන්නම් කියන්නේ ඇත්තටම ලස්සන මිනිස්සු කියලා. ඉතින් මං ගැන ආඩම්බරයි. මට මාව ලස්සනයි. ඒ වගේම මට ගොඩාක් ආදරෙයි.